ඩොක්ටර් රෂයිගේ විටමින් සී ෂූටින් ජෙල් එක ගැන කතා කරන්න ඕනේ කියලා. අපි මුලින්ම බලමු එහෙනම් අපිට මේ ෂූටින් ජෙල් එකෙන් ලැබෙන ප්‍රතිඵල මොනවාද කියලා. මේ ෂූටින් ජෙල් එකෙන් ලැබෙන ප්‍රධාන ප්‍රතිඵලයක් තමයි සමේ වේලිතාව නැති කරන සමේ චේතනීය රඳා පවත්වා ගන්න උදව් වෙන එක. සම පැහැපත් කරගන්න සමේ ලප කරල් ඉවත් කිරීම හිරු වැලියෙන් හානි වූ සම යථා තත්ත්වයට පත් කරන්න මේ ෂූටින් ජෙල් එක උපකාරී වෙනවා. මේ ජෙල් එක ඕනෑම සමගට පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මේ ජෙල් එක කාන්තා පිරිමි දෙපාර්ශ්වයටම පාවිච්චි කරන්න පුළුවන්. ගොඩක්ම තියෙන ප්‍රශ්න තමයි ડોક્ટર රෂේගේ ෂූටින් ජෙල් එකේ ඔරිජිනල් ප්‍රොඩක්ට් එක හොයාගන්න බැරි වෙන එක. ඉතින් මම ඔයාලට කියන ඔරිජිනල් ප්‍රොඩක්ට් එක මෙලදී ගන්න ඕනි නම් ග්‍රීන් ගර්ල් FP ජෙල් එකක් දාලා හරි බිඳුවේ 77.06යි ඩොක්ටර් රෂේගේ ඔරිජිනල් ෂූටින් ජෙල් එක ගැලුවට ගෙන්නවා.